කියලා මට හිතෙනවා. ඇයි මේ ඉමේජස් පෙන්වන්නෙත් නැත්තේ? මෙතන ඉමේජ් එක කැඩිලා. හරිද ගයිස්? මේ පර්සනල් කෙයා මේ ඉමේජස් තුන කැඩිලා තියෙන්නේ. ඉතින් මේකත් අපිට අවුලක් විදියට ගන්න පුළුවන් මේ මර්කන්ට්ස්. මෙතන අපි මේක සිලෙක්ට් කරලා බලමු, දැක්කද? ඩීටේල්ස් ටික එනවා. මේ කට්ටියගේ ඩීටේල්ස් ටික එන්නේ නැත. හරිද? ඒ වගේම මේ කට්ටිය වෙබ්සයිට් එක ඇක්සස් කරන්න පුළුවන් මෙතනින් ගිහිල්ලා අපිට එක එක මර්කන්ට්ගේ බලමු වැඩ කරනවද කියලා. ලෝඩ් වෙන ගමන් තියෙන හරි ඒක ලෝඩ් වෙනවා, ඉෂුව එකක් නෑ. ඉතින් ඔයාලා දැක්කනේ මෙතන මෙන්න මේ මර්කන්ට්ගේ වැඩ කරන්නේ personal care, crystal crown, crystal skin clinic, crystal wellness villa. මෙන්න මේ තුන වැඩ කරන්නේ ඒ කට්ටියට මේක අයින් කරන්න අමතක කරලා වැඩ කරන්නේ නෑ, හෝ මේ තියෙන ඩීටේල්ස් ටික මොකක් හරි ඩිලීට් වෙලා හරි එහෙම නැත්නම් මොකක් හරි බෑක් එන්ඩ් එකේ කේස් එකක් වෙලා තියෙන්නේ. මේ නම්බර් එක විතරයි තියෙන්නේ. ඉතින් මේක අපිට තුන්වෙනි බග් එක විදියට හොයා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි ගිහිල්ලා මෙතන සිලෙක්ට් කරමු all. අන්න. හරි ගයිස්, තව ඉෂුව එකක් හම්බුණා. ඔයාලා දැක්ක නේද? මෙතන ගිහිල්ලා ඔයාලා ඕනම බටන් එකක් ක්ලික් කරන්න. බටන් එකක් ක්ලික් කරලා එකපාරක් නෙමෙයි, එකපාරක් ක්ලික් කරාම මේක ලෝඩ් වෙනවා. ආයි පාරක් ක්ලික් කරන්න. ඔන්න. ආයි පාරක් ක්ලික් කරාම no merchants found. No merchants found කියලා වැටෙනවා. හරිද? ඉතින් මේකත් තව ඉෂුව එකක්. අපි දෙපාරක් ක්ලික් කරාම මේකේ මේ ආය හයිඩ් වෙනවා. ඒ කියන්නේ ඩීටේල් එක ලෝඩ් වෙන්නේ නෑ. මේ ඩීටේල් එක නෑ කියලා පෙන්වන්නේ. හරි. ඉතින් මේකත් තව ඉෂුව එකක්. එතකොට අපිට ටෝටලි බග්ස් හතරක් අපි හොයාගත්තා. හරි ගයිස්. ඉතින් අපි මෙතන අපිට ක්‍රිටිකල් නෙමෙයි නෝමල් බග්ස් තුන හතරක් හොයාගත්තා. ඉතින් UI issues තමයි හොයාගත්තේ. අපි ඊට පස්සේ.